මෙවර අලුත් අවුරුද්ද සඳහා වැඩ ඇල්ලීම ගනුදෙනු කිරීමේ හා ආහාර අනුභවයේ නැකත උදා වන්නේ අප්‍රේල් මාසේ 14 වන සඳුදා පූර්ව භාග 6:44ටයි. මුතු හා ශ්වේත වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා මෙම සුභ කටයුතු කළ යුතු බවයි ජ්‍යොතිෂයේ දැක්වෙන්නේ. සෑම නිවසකම පිළියෙල කරගත් කැවිලි වර්ග හා කිරිබත් යනාදිය නියමිත නැකත් වේලාව වෙනතුරු සූදානම් කරගෙන තිබෙනවා. නැකත පැමිණි පසු පළමු භාගය අවුරුදු කුමාරයා සඳහා කැප කළ යුතුව තිබෙනවා. මෙම චාරිත්‍රය නම් ඒ ඒ ප්‍රදේශයත් අනුවත් වෙනස් වෙනවා. ඉන් අනතුරුවයි පවුලේ සියලු දෙනාම එක්ව ආහාර අනුභවය සඳහා එක්වන්නේ. පැරණි සම්ප්‍රදාය අනුව පැදුරක් එලා පවුලේ සියලු දෙනා එක්ව මෙම කටයුතු සඳහා සූදානම් වනවා. නමුත් වර්තමානයේ වන විට එය කෑම මේසයක් දක්වා බොහෝ වෙලාවට පරිවර්තනය වී තිබෙනු දැකිය හැකියි. මෙහිදී පළමු කිරිබත් කට ගෙදර ගෘහමූලිකයා අනෙක් සාමාජිකයන්ට කවනු ලබයි. ඉන් අනතුරුව සියල්ලම එකට ආහාර ගැනීම සිදු කරනු ලබනවා. අලුත් අවුරුද්දේ අලුත් කටයුත්තකට අත තැබීමේ වැඩ ඇල්ලීමේ චාරිත්‍රයේදී සිදුවනු ලබයි. අලුත් අවුරුද්දේ අලුත් කටයුත්තකට අත තැබීම වැඩ ඇල්ලීමේ චාරිත්‍රයේදී සිදුවනු ලබයි. මෙහිදී දරුවන් යම් අධ්‍යාපනික කටයුත්තකත් පවුලේ අනෙක් උදවිය ඒ ඒ අයට අදාළ යම් වෘත්තීමය කාර්යයකත් නියැලෙනු ලබයි. උදා වූ අලුත් අවුරුද්දේ සුබ මුහූර්තයෙන් මේ කාර්යය කරන නිසා හොඳ මානසික මට්ටමක් ගොඩනැගී ඉදිරි කාර්යමය ජීවිතය සාර්ථක කර ගැනීමට අවශ්‍ය පෙළඹවීම ලැබෙනු ඇත. ගනුදෙනු කිරීමද අතීතයේ සිටම පැවත එන්නක්. අතීතයේදී නම් ජලයත් සමග ගනුදෙනු සිදු වුණා. ඇතැම් වෙලාවට වර්තමානයේදීත් මේ කාරණය අපිට දකින්න පුළුවන්. කෙසේ වෙතත් වර්තමානයේ වන විට මුදල් සමග මෙම ගනුදෙනු සිදු කිරීම සිදු වෙනවා. බුලත් කොළයක මුදලක් තබා එක් අයෙකුට දෙමින් හුවමාරු කර ගැනීම වර්තමානයේදී සිදුවනු දැකිය හැකියි. දීම හා ගැනීම මෙහිදී සිදු වෙනවා. ඉන් පසුව තෑගි භෝග එහෙමත් හුවමාරු කරගනු ලබනවා. වැඩිහිටියන්ට වඳිමින් හා ආශිර්වාද කිරීම හා ආශිර්වාද ලබා ගැනීමත් සිදුවන්නේ මේ අවස්ථාවේදී. මේ අවස්ථාව සෑම පවුලකම දරුවන්ට ඉතා හොඳ අවස්ථාවක්. අලුත් අවුරුද්දට නැකත හා බැඳුණු මෙවැනි සම්මත චාරිත්‍රයන් තවදුරටත් රැක ගැනීමට අපි වෙහෙස වෙමු. ඩීහයිඩ්‍රේටර් මැෂින් නිෂ්පාදනයේ පෙරගමන්කරු NC engineering වෙතින් විජලන කර්මාන්තයේ නියැලෙන ඔබ වෙනුවෙන් නවතම නිෂ්පාදන මාදිලි රැසක්. විශ්වාසනීය වගකීම් සහගත සේවය සමගින් ඔබත් අදම ඔබගේ විජලන යන්ත්‍රය වෙන් කරවා ගන්න. විමසීම් 011 299 42 77 077 235 75 02 NC engineering, Sintamula, Piliyandala.